අපි යම් කෙනෙක්ගෙන් බලාපොරොත්තු අඩු වෙන තරමටම මානසික නිදහස ඉහළයි. මොකද අපි යම් කෙනෙක්ට යම්කිසි දෙයකින් මොනම හෝ විදියකින් උදව් කළාම අපිට ආයෙත් ඒ අය ඒ විදිහටම සලකයි කියලා බලාපොරොත්තු වෙන්න එපා. මොකද පෘථග්ජන ජනක මිනිස්සු ඉන්න මේ ලෝකේ අපිට අපි කරන විදිහෙන්ම සැලකිලි හම්බෙයි කියලා චුට්ටක්වත් බලාපොරොත්තු වෙන්න එපා. ඉතින් දිය පහරාවක ඉරක් ඇන්දහම ඒක මැකිලා යනවනේ. ආන් ඒ වගේ අපි කරන හොඳ දේවල් අපේ හිතින් යළි සිහිපත් කරලා හිතට සැනසීමක් ගත්තහම ඇති. මොකද අපි ඉහළම තැන්වලින් හිතාගෙන ඉන්න සිතුවිලි පවා ඒ අයට සාමාන්‍යයෙන් පහත් විදිහට දැනෙන්න පුළුවන්. ඒක නිසා හැම දෙයක් දිහාම කරුණාවෙන් බලන්න. එතකොට හදවතේ සැනසීම තියෙනවා. මා දකිනා විදිය එය.